2022 අලුත් අවුරුද්දට ඔයගොල්ලෝ හැමදෙනාටම සුබ පතන ගමන් ඔන්න මේ අවුරුද්දේ මගේ පළවෙනි වීඩියෝ එක වෙන්නේ මේ වීඩියෝ එක. මම රාත් 12ට නම් ෂෝට් වීඩියෝ එකක් අප්ලෝඩ් කරා. අතර මේක ස්ටේටස් එකක් වගේ නිසා මගේ පළවෙනි වීඩියෝ එක වෙන්නේ මේ වීඩියෝ එක. රුපියල් 2කට අපි AliExpress එකෙන් භාණ්ඩ ඕඩර් කරා වලට මතකයිනේ. ඉතින් මේකෙදි මම wired සහ wireless earphone දෙකකුත් new user bonus එකට රුපියල් 2කට ඕඩර් කරා. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ earphone වල හොඳ සහ නරක. මම ඉස්සෙල්ලා මෙන්න මේ wireless earphone එක ගැන කතා කරලා ඉන්නම්. මෙන්න මේ wireless earphone එකේ case එකේ ඉස්සරහින් අපිට බලා ගන්න පුළුවන් LED lights 4ක්. ඒත් එක්කම ඇතුලේ එක power button එකක් බලා ගන්න පුළුවන්. පිටිපස්සේ micro USB charging port එක බලා ගන්න පුළුවන් වගේම ඇතුලේ අපේ earphones බලා ගන්න පුළුවන්. මෙන්න මේ earphone වල LED lights දෙකක් බලා ගන්න පුළුවන් නිල් සහ රතු විදියට. ඒත් එක්කම microphone hole එකකුත් බලා ගන්න පුළුවන්. මෙන්න මේ earphone එකේ නම් ඇත්තටම ලොකු වරදක් මට බලා ගන්න පුළුවන් වුණා. මොකද මේ දෙකෙන් එකක් වැඩ කරන්නේ නැහැ. මම දන්නේ නැහැ ඇත්තටම මට හම්බුනේ එකේ විතරක් මේ විදිහට වැඩ කරන්නේ නැද්ද කියලා. කොහොමුණත් එකක් වැඩ කරන්නේ නැහැ. අනිත් කියන කාරණාවක් තියෙන්නේ මෙන්න මේක මට සම්පූර්ණයෙන් charge කරන්න ගියේ පැය 2:00ක වගේ කාලයක්. සහ මේක එකපාරක් charge කරාම මේකේ case එකේ තියෙන බැටරිය සහ මෙන්න මේ earphone වල තියෙන බැටරියත් එක්ක සම්පූර්ණයෙන් පැය 6ක විතර play time එකක් මට බලා ගන්න පුළුවන් වුණා. ඊට අමතරව sound quality එක ගැන කියනවා නම් මම ඊට කලින් රුපියල් 4000 ගානක wireless earphone එකක් පාවිච්චි කරලා තිනවා. මෙන්න මේකේ sound එකට සමාන sound එකක් තමයි මට බලා ගන්න පුළුවන් උනේ. මේවා ෆෝන් එකත් එක්ක කනෙක්ට් වෙන්නේ Bluetooth වලින්. ඒ වගේම කිසිම IP rating එකකුත් නැති නිසා වතුර ගියොත් සහ දූවිලි ගියොත් මේවා වැඩ කරන්නේ නැතුව යනවා. ඉතින් මෙන්න මේ earbuds touch enable. කේස් එකෙන් එළියට ගත්තම අපිට ෆෝන් එකත් එක්ක කනෙක්ට් කරගන්න පුළුවන්. කේස් එකෙන් එළියට ගත්තම රතු සහ නිල් පාට බල්බ් දෙකක් නිවි නිවි පත්තු වෙනවා. එතකොට අපිට ෆෝන් එකත් එක්ක කනෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම සින්දුවක් අහද්දි අපිට එක පාරක් ටච් කරොත් ඒ සින්දුව නවත්තන්න පුළුවන්. ඒ වගේම තව පාරක් ටච් කරොත් නැවතත් ඒ සින්දුව ප්ලේ කරන්න පුළුවන්. ඒ වගේම එකවර දෙපාරක් ටච් කරොත් ඊළඟ සින්දුවට ස්කිප් කරන්න පුළුවන්. ඒත් එක්කම ටික වෙලාවක් ටච් කරගෙන හිටියම මේක ඕෆ් වෙනවා. අපිට කෝල් එකක් ආවොත් එකපාරක් ටච් කරොත් කෝල් එක ආන්සර් කරන්න පුළුවන්. ඒ වගේම අපි නිකන් නෝමල් ඉන්න වෙලාවට තුන් පාරක් ටච් කරොත් අපි අන්තිමට ඩයල් කරපු නම්බර් එක තියෙන්නේ අන්න ඒකට ඉබේම ඩයල් වෙනවා. ඒ වගේම තමයි කෝල් එකක් අරගෙන අවසානයේදී එකපාරක් ටච් කරොත් මේ කෝල් එක කට් වෙනවා. දැන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ wired earphone එක ගැන. ඉතින් මේ wired earphone එක ගැන නම් අතරම කියන දෙයක් නෑ. මොකද normal wired earphone එකක් වගේම තමයි. ඒත් මේකේ විශේෂත්වයක් වෙන්නේ මං ගාව දැනට තියෙන රුපියල් 2000 වගේ ප්‍රයිස් එකේ තියෙන earphone එකත් එක්ක සංසන්දනය කරලා බලුවොත් මෙන්න මේ රුපියල් 2කට ගෙන ආපු earphone එකේ sound quality එක අරකට වඩා ගොඩක්ම හොඳයි. මේ රුපියල් 2කට ගෙන ආපු මේ new user bonus එකට රුපියල් 2කට ගෙන ආපු මේ earphone එක රුපියල් 2000 අර earphone එකට වැඩිය හොඳ sound quality එකක් මට experience කරන්න පුළුවන් වුණා. අතරම මේක order කරේ මෙන්න මේ earphone එකත් එක්ක case එකක් තියෙන earphone එකක්. අතරම මේක ගොඩක් premium quality එකෙන් බලා ගන්න පුළුවන් වුණා. සහ extra trips 4ක් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම විශේෂ දෙයක් නෑ. මොකද මේක ෆෝන් එකත් එක්ක තමයි කනෙක්ට් වෙන්නේ. ෆෝන් එකේ battery life එක අනුව තමයි play time එක තීරණය වෙන්නේ. ඉතින් sound quality එක සහ build quality එක නම් ඇත්තටම ගොඩක් හොඳ තත්ත්වයක තියෙනවා. sound quality එක නම් experience කරන්න දෙන විදියක් නැහැ. මොකද මම record කරන mic එක සහ ඔයගොල්ලන්ගේ device එකේ තියෙන speaker එක වෙනස්නේ. ඉතින් ඒ දෙක අතර හුවමාරුවේදී මේ sound වෙනස් වෙනවා. ඉතින් ඒක නිසා sound quality නම් experience කරන්න විදියක් නැහැ. අතරම හොඳ sound quality එකක් තියෙනවා. මේ දෙකේම wireless එකේ පොඩි අවුලකට තියෙන්නේ එකක් වැඩ කරන්නේ නැහැ. අතරම මම දන්නේ ඒක මගේ එකට විතරක් සීමා වෙච්ච දෙයක්ද කියලා. කොහොමවත් එකක් වැඩ කරන්නේ නැහැ. අද මට මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට එක ෂෙයා කරගන්න උනේ මෙන්න මේ රුපියල් 2කට ගන්න පුළුවන්. AliExpress එකේ new user bonus එකට රුපියල් 2කට ගන්න පුළුවන්. ඔයගොල්ලෝ මේ රුපියල් 2කට AliExpress එකෙන් භාණ්ඩයක් බයි කරන්න දන්නේ නැත්නම් මම කලින් වීඩියෝ එකක් කරලා ඇති
එක ලින්ක්ස් මම පල්ලා දාලා තියෙනවා මේකෙන් බලලා ඒ විදිහට ඕඩර් කරන්න පුළුවන්. අතරම මෙන්න මේ රුපියල් 2කට ඕඩර් කරපු හැන්ෆ්‍රී වල කිසිම වරදක් නැහැ. අර වයර්ලස් එකේ එකක් වැඩ කරන්නේ නැහැ. ඒක විතරයි පොඩි අවුලකට තිබ්බේ. එහෙම නැතුව සවුන්ඩ් ක්වොලිටි එක සහ බිල්ඩ් ක්වොලිටි එක උනත් කිසිම වරදක් නැහැ. ඉතින් මේ ඉයර්ෆෝන් වගේ ඉයර්ෆෝන් සහ තවත් දේවල් බයි කරන්න ඕන නම් මම ලින්ක්ස් වගේ දේවල් පල්ලෙහා දාලා තියන්නම්. විශේෂ දෙයක් තියෙනවා මේ ලින්ක්ස් එක මම රුපියල් 200ක කූපන් එකක් ඇඩ් කරලා තියෙනවා. හරියනම් තවත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන අද මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. සුබ දවසක්.